මටත් තෙවන්නකෝ. ආ. මේ වෙලාවේ පන්නලා බැලලා දැන් හදේ විනෝදෙන් ඉන්නවා වගේ. දෙහිම් බලමු ඒ පැත්තට. ආ. කට්ටිය දෙල්ලම් කරනවා වගේ. ඔව් ඔව් අපි මේ බෝල සෙල්ලම් කරනවා. අපෝ කපුටුරාල ඔයා තාම ඒක මතක තියාගෙන ඉන්නවද? ඒක තමයි. මට මලේසියාව මතක වෙන්නේ. කට්ටිය දැන් මට ඌකෙලේ වහත්ත නේද? හි හි හි. එනවාද දැන් මට hina වෙන්න? ඔයාට තරහ ගන්න එපා කපුටුරාල. ඒක තමයි අනේ. ඔයාලා දැන් මට කරපු දේ මම ඔයාලට සාධ කරනවා. මොනවා? මංගලයට සාප කරනවා. ඒ විතරක් නෙමෙයි. දැන් මංගලයට පස් කරියකුත් කියනවා. අනේ ඇයි කපුටුරාල් අපිට එහෙම කරන්නේ? අනේ අපිට එහෙම කරන්න එපා කපුටුරාල්. දැන් අනේ අනේ ගලන් යන්න. මට කරපු දෙයට ඔයාලා වන්දි කියන්නේ නෑ. ඇයි කපුටුරාල් මේ අයින්සක පැටවුන්ට එහෙම කරන්නේ? මෙයාලා මොකද්ද කරපු වැරද්ද? ඔයාලා බලන්න. අනුන්ගේ උඩ දාන්න නේද? දැන් අපි මොකද කරන්නේ? ඒක තමයි අපිට සාපේ වදීද? ඔයාලා බය නැවි ඉන්නකෝ. ඔය කපුටගේ සාප අපිට කොහෙ වදින්නද? ඒ වුණාට දැන් මටත් බයයි. ඕක මතක කරලා අපි කර කර හිටපු බෝල සෙල්ලම ආයෙත් පටන් ගමු. ඔව් ඒක හොඳයි. වඳුරු පැංචු ඔන්න ඔය බෝලෙ මෙහෙට දාන්න. ආ ආ කොහොමද වගේ පාර? ඇයි කිටි ඔච්චර උඩින් යන්න ගැහුවේ? ඉන්න මං බෝලයන් එන්න. අයියෝ අපේ බෝලේ හුලං ගිහිල්ලානේ. ඇයි වඳුරු පෙන්චෝ මොකද වෙලා තියෙන්නේ? අපේ බෝලේ හුලං ගිහිල්ලානේ ආලුවේ. මොනවා? අර කපුටගේ සාපේ අපිට වැදිලවද්ද? ඒක තමයි. ඕක ගණන් ගන්න එපා යාළුවේ. ඔව් ඔව් අපි නම් වෙනසෙන් ලමක් කරමු. අපි එහෙනම් සරුංගල් යමුද? ඒක හොඳයි. අද නම් හොඳට උලන් තියනවා. ඔව් අද අපේ සරුංගල් ගොඩක් උඩයයි. ෂා නියමයි. කෝකෝ මටත් දෙන්නකෝ. ආහා වරාගෙන. ඔය සරුංගල් දෙක පැටලෙයි. අයියෝ පැටලුණා නේද සරුංගල් දෙක? ඔන්න ඔන්න නූල කැපෙයි. අන්න අන්න නූල කැපුණා. අනේ මට සමාවෙන්න වඳුරු පැංචෝ. ඒකට කමක් නැහැ පැංචි. ඒත් මටකද කපුටගේ වස් කවිය. එයා කිව්වා නේද මෙහෙම වෙන්නේ කියලා. ඇත්ත නේන්නම්. ඕක ගණන් ගන්න එපා යාළුවේ. ඕවා නිකන් බොරු කතා. දැන් ඉතින් අපි මොනවයින්ද සෙල්ලම් කරන්නේ? ඒක තමයි. බෝලෙත් නැහැ, තරංගලෙත් නැහැ. අපි එහෙනම් දුවන තරගයක් තියමුද? ඒක හොඳයි, ඒක හොඳයි. එහෙනම් ඔයාලා දුවන්න. මං බලන්නම් කවුද දිනන්නේ කියලා. ඒක හොඳයි. හරි. දැන් කට්ටියම මෙතන වේලියට හිටගන්න. ඔන්න 1 2 3. ආව් මගේ කකුල. මොකද කිටියෝ ඔයාට උනේ? අඩු තුවාලද කිටියෝ? මගේ කකුල. ඔව් ඔව් වාල වෙලා තමයි. මේකත් කපුටගේ සාපේ නිසා තමයි උනේ. දැන් නම් මටත් ඒක ඇත්තක් කියලා හිතෙනවා. ඉන්න ඉන්න අපි ගිහින් ඔය තුවාලෙට බෙහෙත් ටිකක් දාගමු. පුතේ පුතේ ඔයාට මොකද උනේ? මම වැටුණා අම්මේ. හානේ මේ කකුලත් තුවාල වෙලා නේද? ඔව් අම්මේ. මේ ඔක්කොම අර කපුටගේ සාපේ නිසානේ. මොකද්ද මොකද්ද මේ සාපේ කතාව? නෑ අම්මේ අර කපුට රජ වෙන්න ගිහින්
අපි ආවේ ලෝබු එකට එයා දැවිත් අපිට සාප කරලා ගියා. ඒ විතරක්ද? බස් කවියෙකු කියලානේ ගියේ. ඔව්ව බුරු කතා මගේ පුතේ. ඒ වුණාට ඒ කියපු හැමදේම අපිට උනානේ. බෝලේ හුලන් යන්න කිව්වා ඒක වුණා. තරුංගේ රේනෝල කැඩෙන්න කිව්වා ඒකත් වුණා. දුවදි වැටෙන්න කිව්වා දැන් ඒකත් වුණානේ. කොහොමද දැන් අපි මේ සාපෙන් ගැලවෙන්නේ? අපි ගිහින් එයාගෙන් සමාගමුද? අනේ අනේ පුතේ, ඔයාලා හැමෝම හොඳින් අහගන්නකෝ. ඔය සාප, වස් කවි වගේ දේවල් තනිකරම බොරු. එයා කියපු දේවල් ඔයාලගේ හිතට වැදිලා. ඒ නිසා දැන් මේ අහම්බෙන් වෙච්ච දේවලුත් ඒ නිසා වුණා කියලායි හිතන්නේ. මේ කිව්වේ? ඒ කිව්වේ මේ දේවල් සිද්ධ වුණේ කාගේවත් සාපයක් නිසා නෙමෙයි. ඒ හැම දෙයකටම හේතුවක් තියෙනවා. දැන් බලමු ඔයාලගේ බෝලේ හුලන් ගියේක. ඒක නිකම්ම හුලන් යන්නේ නෑනේ. ඒකට ගලක් හරි කටුවක් හරි එනෙන්නේ නැති. ඔව් ඔව්. ඒ බෝලේ ගාව උල් ගලක් තිබ්බ තමයි. ඒකනේ. ඒ වගේම සරුංගලේ නූල කැඩෙන්නේ නැත්තේ තව සරුංගලයක නූල පැටලිලා. හරියටම හරිනේ. ඊළඟට කිටියා වැටුනේ කකුල පැටලිලා වෙන්නේ නැති. ඔව් අම්මේ. ඉතින් ඒකනේ පුතේ, මේ හැම දෙයකටම හේතුවක් තියෙනවා. ඒව සිද්ධ වුණේ ඒ හේතුව නිසායි. නැතුව කාගේවත් සාපයක් නිසා නෙමෙයි.